ආයුබෝවන්, මම හර්ෂණ රුක්ෂාන්, විධායක සභික සිවිල් බුද්ධි පෙරමුණ. මුලින්ම ස්තුතිවන්ත වෙනවා ආදරණීය මාධ්‍ය ආයතන සියලු දෙනා වෙත මාධ්‍ය ආවරණය ලබා දීම සම්බන්ධයෙන්. ඇත්ත වශයෙන්ම අද අපි මේ කතා කරන මාතෘකාව තමයි තවත් මේ ලංකාවේ ඉන්න ආචාර්ය උපාධියක් තියාගෙන ඉන්න හොරෙක් ගැන තමයි අපි මේ අද කියන්නේ. මේ තොරතුරු අපිට ලබා දෙන බොහොමයක් මෙම ව්‍යාපාරයට සම්බන්ධ සාමාජිකයින් අගතියට පත් වෙලා ඉන්නවා. මං හිතන්නේ මේ ඔන්ලයින් රැකියා ලබා දෙනවා කියලා ඇප් ඩවුන්ලෝඩ් කරන ක්‍රමවේදය යටතේ රැකියා ලබා දෙනවා කියලා කෝටි 1500කට ආසන්න ප්‍රමාණයක් මං හිතන්නේ මේ පුද්ගලයා අවභාවිතා කරලා තියෙනවා. මං ඔහුගේ ඡායාරූපයක් දැන් පෙන්නන්නම් මාධ්‍යට. මොහු නමින් මංජුල නැමැති පුද්ගලයෙක්. මොහු තමයි මේ Shade of Procare ආයතනයේ සභාපතියයි කියා ගන්නා පුද්ගලයා. අවුරුදු දෙකකට කලින් මේ ආයතනයට සල්ලි දාපු මිනිස්සු ඉන්නවා රැකියාව Tamanට රැකියාවක් බලාපොරොත්තු ඔන්න ඇප් ඩවුන්ලෝඩ් කරන රැකියාවක් ලබා දෙනවා කියලා තමයි මේ හොරා සල්ලි ලබා ගන්නේ මිනිස්සුන්ගෙන්. අරගෙන ඉවරලා අපි එක්තරා අවස්ථාවකදී අපි ගිය අවුරුද්දේ නොවැම්බර් මාසේ අපි ගියා මොහුගේ වැඩමුළුවක් තියෙනවා කියලා, බඳවා ගැනීමේ වැඩමුළුවක් තියෙනවා කියලා අඟුණකොළ පැලැස්සේ මහජන ක්‍රීඩාංගණයට ගියා. මහජන ක්‍රීඩාංගණයේ ප්‍රජාශාලාවේ තමයි මේක කරේ. මං හිතන්නේ එදා දිනේත් මොහුට සම්බන්ධ වෙලා මේ මංජුල නැමැති මේ පුද්ගලයාට සම්බන්ධ වෙලා මං හිතන්නේ ඒක 1500කට 2000කට වැඩි ආවේ. එදා ආපු දවසෙත් එක පුද්ගලයෙකින් මංජුල මොහුගේ ප්‍රවාහන වියදම් වලට රුපියල් 200ක මුදලක් එකතු කරා. ඒ එකතු කරා අපිත් තොරතුරු ලබා ගන්න අපිත් ඔය ඇතුළට ගිහිල්ලා හිටියා එදා. ඉතින් ඒක හන්ද මේ පුද්ගලයා මහාචාර්ය කෙනෙක් යැයි ආචාර්ය හෝ මහාචාර්ය කෙනෙක් යැයි තමයි කියාගන්න පුද්ගලයා. මොහුට විරුද්ධව අපි ඉදිරියේදී නීති මගට යනවා. මොහුට විරුද්ධව අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පැමිණිලි කරනවා. මොහුට විරුද්ධව අපි සයිබර් ක්‍රයිම් එකේ පරිගණක අපරාධ කොට්ටාශේ පැමිණිලි කරනවා. මොහුගේ වත්කම් විගණනය කරන්න ඕන. අපිට සැකයක් තියෙනවා මොහු මීට ප්‍රථම කිහිප වතාවම විදේශගත වෙලා ඇවිල්ලා තියෙනවා සහ අපිට තොරතුරු ලැබිලා තියෙනවා අලුත්කඩේ මොහුට විරුද්ධව පවතින නඩුවේදී මොහුට විදේශ ගමන් තහනමක් පනවලා තියෙනවා කියලා. අපි ඉල්ලා සිටිනවා ජනතාවගෙන් මොහු පිළිබඳව යම්කිසි ආකාරයකින් තොරතුරක් වෙතත් අපිට ලබා දෙන්න හේතුව තමයි මිනිස්සු දස දහස් ගානකකින් සල්ලි අරගෙන මේ පුද්ගලයා ඔන්ලයින් රැකියාව අද දෙනවා හෙට දෙනවා අනිද්දා දෙනවා කිය කිය කල්මරන පුද්ගලයෙක් මේ පුද්ගලයා. මොහු ආචාර්ය කෙනෙක් යැයි කියාගෙන පුද්ගලයා. මම දැක්ක පහුගිය කාලේ මොහු මාධ්‍ය ආයතන වලටත් ඇවිල්ලා අපි මේ වගේ රැකී රක්ෂා අවස්ථා ලබා දෙනවා කියලා අපි මොහුගෙන් අහනවා. ඇප් ඩවුන්ලෝඩ් කරන සිස්ටම් එක සාමාන්‍යයෙන් ඇප් එකක් හදන මාසයක් ඇති. එතකොට අවුරුදු 3ක් තිස්සේ මේ මිනිස්සුන්ගෙන් සල්ලි එකතු කරලා මේ පුද්ගලයා හදපු ඇප් එක මොකද්ද? දැන් බොරුවට රැකියා අවස්ථා දෙනවා කියලා ඉවරලා මොහු තව ආයතනයක් සමග සම්බන්ධ වෙලා දැන් ඔය Shade of Procare නෑ. දැන් තියෙන මොකක් හරි ෆ්‍රීලාන්සර් කියලා ආයතනයක් තමයි දැන් මේක හැන්ඩල් කරන්නේ. මේක හරියට හොරා රෑට කලිසම ඇඳන් ඇවිල්ලා උදේට සරමක් ඇඳන් යනවා. ඊට පහුවෙන්ද කොට කලිසමක් ඇඳන් යනවා වගේ. ඒ කියන්නේ පුද්ගලයා මොහු මහ මොලකරු, මොහු එක එක ආයතන නම් ඉදිරියට දාගෙන ඉවරලා දැන් ඒ ආයතන නෙමෙයි මේ ආයතන. නමුත් අපි කියනවා දස දහස් ගණනක් මිනිස්සුන්ගේ කෝටි ගණන් වංචා කරපු මේ වංචනිකයා කිසිම ආකාරයකින් සමාවක් දෙන්න නරකයි. මොකද එදා අපි අඟුණුකොළ පැලැස්සට ගියාම අපි දැක්කා ගොවි මහත්වරුන් ඇවිල්ලා හිටියා, ධීවරයින් ඇවිල්ලා හිටියා, කම්කරු ජනතාව ඇවිල්ලා හිටියා, ගාමන්ට යන ළමයි ඇවිල්ලා හිටියා එතනට. ඒ කියන්නේ මේ පුද්ගලයාගේ රැකියා අවස්ථාවක් ලබා ගන්න ඔන්ලයින් ඇප් ඩවුන්ලෝඩ් කරන රැකියා අවස්ථාවක් ලබා ගන්න ඒ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි හූරා කපු පුද්ගලයෙක් මේ පුද්ගලයා. මුන්ට එහාතෙන් ඉන්න දෙන්න නරකයි ලංකාවේ. මොකද මේ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි හූරා කාලා අවුරුදු දෙකක් තුනක් අවුරුද්දක් වැනි කාල පරිච්ඡේද මොහු මේ මිනිස්සුන්ගේ සල්ලි හොරා සල්ලි අරගෙන ඉවරලා අපිට සැකයක් තියෙනවා රටවල් වලට ගිහිල්ලා උණ්ඩියල් ක්‍රමයට මෙහෙන් සල්ලි යවලා රටවල් වලට ගිහිල්ලා මේ සල්ලි ඒ රටවල් වල ව්‍යාපාර ඔහුගේ පෞද්ගලික මේ මංජුල නැමැති පුද්ගලයාගේ පෞද්ගලික ව්‍යාපාර වලට යොමු මේ ආයෝජනය කළා මේ රටේ අහිංසක දසදහස් ගාණක් වූ ජනතාවට පොල්ල තියන්න තමයි මේ පුද්ගලයාගේ සූදානම. අපි කියනවා මොහු ගැන යම්කිසි ආකාර තොරතුරක් ඇත්තොත් වහම අපිට දැනුම් දෙන්න. හේතුව තමයි අපි ඇත්තටම සමාජයට සිවිල් සමාජ ක්‍රියාකාරයෙකු විදිහට සමාජයේ පුද්ගලයෙක් හෝ පුද්ගල කණ්ඩායමක් යම්කිසි ආකාරයකින් අගතියට පත් වෙනවා නම් අපි ඒ පිළිබඳව ඉදිරිපත් වෙනවා. ඔවුන් වෙනුවෙන් කෙහෙලිය රඹුකැලේ බෙහෙත් සිද්ධියත් මතකයි. මොකද කෙහෙලිය රඹුකැලේට අපි පැමිණිල්ල දැම්මේ ඔහු කැබිනට් ඇමති කෙනෙක් වෙලා ඉඳිද්දි කැබිනට් ඇමති ගොල්ලොත් එක්ක හැප්පිච්ච සිවිල් සමාජ ව්‍යාපාරීන් අපිට මේ වගේ හොරු මහ ලොකු මිනිස්සු නෙමෙයි. අපි හරිද? අපි කියනවා මම කෙලින්ම මොහුව හඳුන්වනවා හොරෙක් විදිහට. ඒක තමයි, ඒකට හේතුව තමයි අහිංසක ගොවි ජනතාවගෙන්.. අහිංසක කම්කරුවගෙන් දෛනික වැටුප් කරලා එකතු කරගත්ත සල්ලි ටිකෙන් ගාමන්ට් යන සහෝදරයා සහෝදරියගෙන් ඒ වගේම මොහුගේ මෙම ජාලයට අහු වෙලා ඉන්නවා. පෙන්ෂන් ගිය විශ්‍රාමික ත්‍රිවිධ හමුදා පොලිස් සිවිල් ආරක්ෂක බලකාය, ආමි නේවි එයාර් ෆෝස්, පොලිස් සිවිල් ආරක්ෂක බලකාය සෑහෙන්න පුද්ගලයින් කොට්ඨාසයක්, සෑහෙන්න සේවක මහතුරු කොට්ඨාසයක් අහු වෙලා ඉන්නවා. මොහු දැන් කරන්නේ කල් මරනවා, වැටුප් හෙට දෙනවා, අනිත් දින දෙනවා කියලා සම්පූර්ණ බොරුවක් මේ කරන්නේ. මේ ෂේඩ් ඔෆ් ප්‍රෝකියා එකේ සභාපතියයි කියාගන්න මේ මංජුල නැමැති පුද්ගලයාට විරුද්ධව අපි ඉදිරියේදී නීතිමය ක්‍රියාමාර්ග ගන්නවා. ගම්පොළ ප්‍රදේශයේ තමයි මොහුගේ මේ ආයතනය තියෙනවා කියන මොන ගුබ්බෑයමේ තියෙනවද කියලා අපි දන්නේ නැහැ. මොකද හේතුව අපි ගම්පොළට එනවා හෙට නිතරම මේ විදිහට අපේ තොරතුරු එකතු කරන්න මේ කාලගුණ වාතාවරණය හරි පැත්තට යොමු මේ සාමාන්‍ය තත්ත්වයට පත් වුණාට පස්සේ අපි යනවා ගම්පොළට. මොකද ගම්පොළට ගිහිල්ලා අපි අපේ මේ මිනිසුන්ගේ සල්ලි දෙනකන් අපි ගිහිල්ලා ඉඳන් ඉන්නවා මේ මංජුලගේ මේ ඔෆිස් එක ඉස්සර. ඒ වගේම මේ මංජුලගේ අධ්‍යක්ෂක මණ්ඩලයේ උන් ටිකක් ඉන්නවා. ඒ අධ්‍යක්ෂක මණ්ඩලයේ එක කාන්තාවක් මං දැක්ක පහුගිය ටිකේ රක්ෂිත බන්ධනාගාරගත වෙලා ඉන්නවා. මේ ෂේඩ් ඔෆ් ප්‍රෝකියා හොඳම දේ තමයි මහ බැංකුවෙන් අපිට ලැබිලා තියෙන තොරතුරු සත්‍ය නම් මහ බැංකුවෙන් තහනම් කරපු ආයතන. මේ මහ බැංකුවෙන් තහනම් කරපු මංජුල නැමැති මේ වංචනිකයාගේ ෂේඩ් ඔෆ් ප්‍රෝකියා දැන් ෆ්‍රීලාන්සර් කියලා යන ව්‍යාපාරේ ඇප් ඩවුන්ලෝඩ් කරන රැකියා දෙනවා කියලා මිනිසුන් අගතියට පත් කරලා තියෙන ව්‍යාපාරයක් මේක. මේකේ මහ මොළකරු විදියට මොහුට නියත වශයෙන්ම ශ්‍රී ලංකා දණ්ඩ නීති සංග්‍රහයේ දෙන්න තියෙන සියලුම දඬුවම් ලබා දෙන්න ඕනේ. අපි කියනවා මොහුට මංජුල ඔයා ඔය විදියට මින්න ටයි එකයි කෝට් එකයි දාගෙන ඔයාට හිරගෙදර ඉන්න වෙන්නේ ජම්පරේ ගහලා, මොකද මේ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි වලට කරපු අපරාධ වලට. ස්තුතියි..